අදත් වරසින සාදරයෙන් පිළිගන්නවා ස්කේට් ෂෝට් channel එක අදත් අතලුත් වීඩියෝ කරන් ඇවිල්ලා තියෙනවා. ඉතින් මම මේ වීඩියෝ එක කතා කරන්නේ කොහොමද ඔයගොල්ලෝ administrator account එක enable කරගන්නේ කියලා. ඉතින් ඔයගොල්ලෝ මේ Windows වල default එන්නේ මේ administrator account එක disable වෙලා තමයි එන්නේ. ඉතින් අපි මේගොල්ලත් computer මේ user කෙනෙක් විදිහට log වෙන්න ඔයගොල්ලොත් user account එක හදලා තමයි මේකට log වෙන්නේ. ඉතින් ඒක ඔයත් මේකට වගේ computer එකට log වෙන්න user කෙනෙක් විදිහට වගේම තමයි මේකේ තියෙන administrator admin power තියෙන account එකක්. ඒක ඉතින් මේ Windows වලින්ම default ම off කරලා එන්නේ. ඉතින් අපි ගිහිල්ලා බලමු මේ වීඩියෝ එකේදී කොහොමද ඒක enable කරගන්නේ කියලා. හොඳයි අද වීඩියෝ එකට ගිහිල්ලා බලමු. අපි මේක කොහොමද කරන්නේ කියලා. ඉතින් ඒ වගේ වීඩියෝ එකට යන්න කලින් තව පොඩි දෙයක් ඉල්ලන්න තියෙනවා ඔයගොල්ලෝ. හැබැයි ඉතින් අපි channel එක දිගටම එකතු වෙලා ඉන්න මේ channel එක subscribe කරන notification bell icon එක click කරන්න කියලා මේ වගේ channel ගොඩක් වැදගත් වීඩියෝ ඉදිරියට කියලා බලාපොරොත්තු වෙනවා. ඉතින් අපි අද වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද මේක කරන්නේ කියලා. හොඳයි ඉතින් මම ඉස්සෙල්ලාම ඔයගොල්ලන්ට පෙන්නන්නම් මෙතන Windows වල මෙතන ගිහිල්ලා මෙතන තියෙනවා ඔයගොල්ලෝ තියෙන user account පෙන්වනවා. ඉතින් මගේ තියෙන්නේ මගේ ශේහාන් කියන user account එක විතරයි. දැන් මම මෙතෙන්ට ඔයගොල්ලන්ට පෙන්නන්නම් මගේ administrator මේ computer දෙන administrator account එකත් enable කරලා මෙතෙන්ට add කරලා. ඉතින් ඔයගොල්ලෝ මේ administrator account එක enable කරන්න ඔයගොල්ලෝ this PC right click කරලා manage යන්න ඕනේ. manage ගියාට පස්සේ මෙතන තියෙන local use and groups කියලා එකක් අන්නේ local use and groups කියන එක ගියාට පස්සේ මෙතන තියෙන user කියලා අන්න ඒක double click කරන්න ඕනේ. ඉතින් double click කරලා පස්සේ ඔයගොල්ලන්ට තියෙන ඔයගොල්ලෝ මෙතන තියෙන ඔයගොල්ලෝ සේරම user account පෙන්නනවා. ඉතින් ඔයගොල්ලෝ දැන් log වෙලා ඉන්න user account එක පෙන්නයි. ඉතින් එතනින් ඉහළින්ම තියෙන ඔයගොල්ලන්ට administrator කියලා. ඉතින් මේ administrator account එක disable වෙලා ඉන්නේ Windows වලින්. ඉතින් මේක enable කරගන්න තමයි අපි හදන්නේ. ඉතින් ඒකට ඔයගොල්ලෝ මෙතන right click කරලා administrator කියන account එකට right click කරලා properties යනවා. properties ගියාට පස්සේ මෙතන තියෙනවා tick වගේ මෙතන තියෙනවා account is disabled කියලා මේ tick එක වැටලා ඇත්තේ ඔයගොල්ලෝ ඇත්තේ. ඉතින් මේ tick එක අයින් කරගන්න ඕනේ. මෙතනින් මේ tick අයින් කරලා apply දෙන්න ඕනේ. apply දීලා okay දුන්නාම ඔයගොල්ලන්ට මේ account එක enable වෙනවා. ඉතින් මේ විදිහට තමයි administrator account එක enable කරන්න. අපි දැන් ගිහිල්ලා බලමු දවසක් මගේ administrator account එක මෙතනින් පෙන්නනවාද කියලා. ඔව් මෙතනත් දැන් මගේ ශේහාන් කියන user account එකට අමතරව මෙතන administrator කියන account එකක් පෙන්නනවා. ඔයගොල්ලන්ටත් ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් ඕන නම් මේ ශේහාන් කියන user account එකකින් sign out වෙලා administrator account එකකින් ඔයගොල්ලෝ computer log වෙන්න. ඉතින් මේ විදිහට තමයි administrator ඔයගොල්ලෝ machine එකේ තියෙන administrator account එක enable කරගන්න. ඉතින් මම හිතනවා අදත් ඔයගොල්ලන්ට මේ වීඩියෝ ගොඩක් කරගත්තේ ගොඩක් IT පැත්තට කැමති කට්ටියට මේ වීඩියෝ එක වැදගත් වෙන්න දෙයක තමයි මම කලින් කරලා තියෙන වීඩියෝස් ගොඩක් වැදගත් වෙන්න. ඉතින් මේ වීඩියෝස් බලන්න කියලා ඉල්ලනවා. ඉතින් අද වීඩියෝ එක like කරන්න, share කරන්න. ඉතින් මොනවාරි ගැටලු අඩුපාඩු තියෙනවා ඒත් පහලින් කමෙන්ට් කරන්න. ඉතින් මම අද ඔයගොල්ලන් සමගන්නවා. ඉතින් මේ වීඩියෝ එක මෙතනින් නවත්තනවා. ඉතින් අපේ channel එකත් එක්ක දිගටම එකතු වෙලා මේ channel එක subscribe කරන්න කියලා ඉල්ලනවා. එහෙනම් ඔයගොල්ලෝ සියලු දෙනාටම සුබ දවසක්.